යාළුවනේ, මේ තමයි අජ්මාන් වල තියෙන සාරා කාගෝ එක. අජ්මාන් ඉන්න අය නම් දන්නවා ඇති. මම ඉන්නේ ඩුබායි. ඒත් මම අද ආවා අජ්මාන් මේ සාරා කාගෝ එකට. මගේ යාළුවෙක්ට ලංකාවට බඩු වගයක් යවන්න. බලන්න එයාලගේ කොච්චර පෙට්ටි ප්‍රමාණයක් තියෙනවද කියලා ලංකාවට යවන්න මිනිස්සු එයාලව කොච්චර විශ්වාස කරනවද? ඒ විශ්වාසය එයාලා සුරකිලා තියෙනවා හරියටම. ඒ නිසා එයාලා කොච්චර ප්‍රමාණයක පෙට්ටි තියෙනවද කියලා ඔයාලා හිතන්නේ මේ කාගෝ එක. ඒ තුනෙන් පංගුවකම පෙට්ටි තියෙන්නේ වීඩියෝ කරන්න බැරි තැන් වල ඉඳලාම තියෙන්නේ. ඒ නිසා ඔයාලගෙත් බඩු ලංකාවට යවන්න ඕන නම් ඔයාලටත් යවන්න පුළුවන් මේ අජ්මාන් වල තියෙන සාරා කාගෝ එක එයාලා ඕන තැනකට එනවා. එයාලගේ ඔව්. එයා ඔයාලට කෝල් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ එයාලා ඔයාලගේ තැනට ඇවිල්ලා ඔයාලගේ බඩු පෙට්ටි එයාලා අරගෙන යනවා. ඒගොල්ලෝ පෙට්ටි ගෙනල්ලා දෙනවා. ඉතින් යාළුවනේ මගේ චැනල් එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ට්‍රැවල් කරන්නේ කොහෙද? මං ඔයාලට මගේ වීඩියෝස් දානවා. මගේ ලයිෆ් ස්ටයිල් එක, මගේ ට්‍රැවලින්.